Hello everyone. අපි ඉංග්‍රීසි පාඩම් මාලාවේ අදත් ඔබ සූදානම් වෙන්නේ තවත් අලුත් පාඩම් කොටසකට අවධානය යොමු කරන්න. එhmenan ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසා හැම දිනාටම බොහොම සරලව පැහැදිලිව මුල සිට මේ ඉංග්‍රීසි පාඩම් මාලාව මම ඔබ වෙතට ගෙනෙනවා. ඉතින් මම දන්නවා ගොඩක් අය Facebook කරහා මේ වීඩියෝ නරඹනවා. ඉතින් ඒ සහෘදයන්ටත් මම ඊටම ආදරෙන් මතක් කරනවා ඔබ කුමන හෝ සමාජ ජාල මාධ්‍යයක වේවා එහෙම නැත්නම් මගේ English with Saman sir YouTube channel එක හරහා වේවා ඔබ ඔබේ දැනුම වැඩි කරගන්න. එයයි මගේ බලාපොරොත්තුව. එහෙනම් අද අපි බලමු කොහොමද simple present tense වල සාමාන්‍ය ප්‍රශ්නයක් හදන්නේ. එහෙම නැත්නම් positive question එකක් හදන්නේ කොහොමද positive question එකක් හදන්නේ? අපිට මේ positive question එක හදන්න අනිවාර්යයෙන්ම ඕන වෙනවා do does කියන helping verbs දෙක. එහෙම නැත්නම් උපකාරක ක්‍රියාපද දෙක. ඔබට මීට කලින් මා negative sentence හදන්න කියලා දෙනකොට මම ඔබට කියලා දුන්නා do not සහ does not කියන වචන දෙක ඕන කියලා. අපි මේ වෙලාවේදී not කියන වචනය අතහැරලා do does කියන වචන දෙක පමණක් වාක්‍යයේ මුලින් යොදලා අපිට පුළුවන් ප්‍රශ්නයක් හදන්න. එහෙමනම් මේ පාඩම් මාලාව ඔබ මේ දක්වා නරඹුවා නම් මේ අලුත්ම වීඩියෝ එකේ ඔබට පුළුවන් මේ ප්‍රශ්නය හදන හැටි ඉතාම පහසුවෙන් තේරුම් ගන්න. අනික මේ පාඩම් මාලාව ඉතාම සරලයි. ඔබට ඉතා පහසුවෙන් මේක ඉගෙන ගන්නට පුළුවන්. ඉතින් මගේ බලාපොරොත්තුව ඔබට වැඩි යමක් ඉතා කෙටි කාලයකින් ලබා දෙන එක. එහෙනම් අපි බලමු දැන් පාඩමේ අපි මොකද කරන්න කියලා. එhmenan අපි positive question එක හදනකොට අපි මුලින්ම do does කියන වචන දෙක තමයි පාවිච්චි කරන්නේ. do does subject verb object rest. මෙන්න මේ ආකාරයට මා ඔබට මතක් කළා මේ subject කියන්නේ වාක්‍ය කරන කෙනා එහෙම නැත්නම් උක්තය, verb කියන්නේ ක්‍රියාව, object කියන්නේ කර්මය. ඉතිරි වෙන සියලු වචන ඔක්කොමට අපි rest කියලා කිව්වා. මොකද ඒක ඔයාලට මම කිව්වා ඉගෙනීමේ උපක්‍රමයක් වශයෙන් පමණයි මේ rest කියන වචනේ මා භාවිතා කරන්න කියලා ඔබට මීට කලින් මතක් කරා. එhmenan අපි do සහ does කියන වචන දෙක අතරේ කොහොමද මේ subjects බෙදලා යන්නේ? ඔබට මතක නම් කෙසේ හෝ වේවා මම මතක් කරන්න. එනම් do සමග ඉංග්‍රීසි භාෂාවේ තියෙන සියලුම බහුවචන පද තමයි අපි do කියන වචනයත් එක්ක අපි භාවිතා කරන්නේ. ඒ වගේම does කියන වචනය භාවිතා කරන්නේ අපි she, he, it කියන තුන් දෙනාත් එක්ක තමයි අපි does කියන වචනය භාවිතා කරන්නේ. එසේනම් මේ do does කියන වචන දෙකත් එක්ක අපි ඊටාම පහසුවෙන් වාක්‍යයේ මුල මේ වචන දෙක යොදලා අපිට පහසුවෙන් වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. එහෙනම් do you go to school today? do you and you කියන්නේ plural subject එකක්. ඒත් එක්කම අපි do තමයි භාවිතා කරන්නේ. do you go to school today? does mother cook rice? mother singular subject එකක්. ඒත් එක්ක අපි does භාවිතා කරනවා. එහෙනම් does mother cook rice? does he catch fish? ඒ වගේම තවත් ඔබේ දැනුම වැඩි දියුණු කරගන්නට මම තවත් වාක්‍ය කීපයක් ඔබට සඳහන් කරලා තියෙනවා. do you eat rice? ඔයා බත් කනවද? do they sing songs? ඔවුන් ගීත ගායනා කරනවද? do the ducks catch fish? තාරාවෝ මාළු අල්ලනවද? do children play chess? ළමයි chess එල්ලම් කරනවද? does he help you? ඔහු ඔබට උදව් කරනවද? does the sister write a poem? සහෝදරිය කවියක් ලියනවද? does father go to work? තාත්තා වැඩට යනවද? does your brother sing today? ඔයාගේ සහෝදරයාද ගීත ගායනා කරනවද? ඒ පමණක් නෙමෙයි ඔබට do does subject verb object rest වාක්‍ය රටා භාවිතා කරලා ඕනෑ තරම් වාක්‍ය නිර්මාණය කරගන්නට පුළුවන්. අපි තව කීපයක් බලමු. අම්මා මංසල් යනවද? does mother go to temple? බලන්න ඉතා පහසුයි. does කියන වචනයත් එක්ක අපි mother කියන වචනේ භාවිතා කරනවා. මොකද mother එක වචනයි නම් does mother කියලා තමයි භාවිතා කරන්නේ. do boys play games? do boys play games? පිරිමි ළමයි ක්‍රීඩා කරනවද? නැත්නම් අපිට තව හදන්නට පුළුවන් වෛද්‍යවරයා රෝහලට යනවද? does the doctor go to the hospital? අම්මා මිදුල අතු ගන්නවද? does mother sweep the compound? අපිට තව බොහොම වටිනා වාක්‍ය
ඕනෑ තරම් නිර්මාණය කරගන්න පුළුවන්. මතක තියාගන්න කොහොමද මේ සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වල වාක්‍යයක් පොසිටිව් වාක්‍යයක් පොසිටිව් ක්වෙස්චන් එකක් අපි හදාගන්නේ කියලා කොහොමද do does subject verb object rest. ඉතින් ඉතා පහසුයි ඔබට මේ වාක්‍ය රටා වලින් ඕන තරම් වාක්‍ය නිර්මාණය කරගෙන ඔබේ දැනුම වැඩි කරගන්නට පුළුවන්. එhmenan ඔබේ මේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්නට යන මේ ගමනේදී මේ පාඩම් මාලාව ඉතාම ඉවහල් වෙයි. එසේනම් මම ඔබට මතක් කරනවා මේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. එවිට ඔබට අලුත්ම පාඩම් බොහොමයක් ඉතාම ඉක්මනින් ඉගෙනගන්නට පුළුවන් වේවි. එhmenan ඔබ හැම දිනකටම මේ පාඩමෙන් අවශ්‍ය දැනුම ලබා ගන්නට ඉතා පහසුවෙන් මා පැහැදිලි කරා කියලා විශ්වාස කරනවා. ඉතින් ඔබට අනිවාර්යයෙන්ම තේරෙවි. එhmenan තවත් අලුත් පාඩමකින් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනවා. ඔබට ජය වේවා.